ආයිබෝන් කියලා පිළිගන්නවා යාළුවෝ හැමදෙනෙක්ම ටෙක් ලැබ්ස් SL YouTube channel එකට. ඉතින් අපි අද එපිසෝඩ් එකට යමු. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Bluetooth keyboard එකක් ගැන. මේකේ නමින් Logitech K380 කියන Bluetooth keyboard එක තමයි වෙන්නේ. ඉතින් මේකේ price එක සාමාන්‍යයෙන් රුපියල් 8000කට ආසන්න මුදලක් වෙනවා සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මිලදී ගන්නකොට. ඉතින් මම මේ keyboard එක සාමාන්‍යයෙන් මාස 6ක් විතර පාවිච්චි කරලා පස්සේ තමයි ඔයගොල්ලන්ට මේ review එක අරන් එන්නේ. ඉතින් අපි බලමු මේක විස්තර කොහොමද කියලා. වීඩියෝ පටන් ගන්නකොට අපේ giveaway competition එක ගැන කියන්න ඕනේ. ඒක මේ දවස්වල function වෙනවා. ඉතින් ඒකෙදී ඔයගොල්ලන්ට Kingston 64GB USB drives 3ක් දිනා ගන්න පුළුවන් පහසුකම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න අවශ්‍ය වෙන්නේ අපේ YouTube channel එකට subscribe කරලා Facebook page එකට like එකක් දාලා ඒ වගේ screenshots අපේ Facebook page එකට message එකක් විදිහට එවන එක. ඉතින් ඒකෙන් තෝරගන්න 3 දෙනෙක්ට අපි USB drives දෙන්න plan කරලා තියෙනවා. මුලින්ම කියන්නම් මම මේ කීබෝඩ් එක තෝරගත්තේ කියලා පාවිච්චි කරන්න විශේෂම හේතු වුණේ මම මගේ iPad එක ගත්තට පස්සේ මගේ productivity වැඩ වලට. ඉතින් ඒකෙදි මට කීබෝඩ් එකක් අවශ්‍ය වුණා typing කරන්න ගොඩක් වෙලාවට script ලියන්න සහ emails ලියන්න ඒ වගේ වැඩ වලට. ඉතින් ඒකෙදි මම keyboards බලනකොට ගොඩක් keyboards තිබුණේ adapters එක්ක එනවා. ඉතින් ඒක ප්‍රශ්නේ තියෙන්නේ iPad එකේ USB port එක නැති නිසා අපිට use කරන්න හැකියාවක් තිබුණේ නැහැ මට. ඉතින් මම හොයලා බැලුවා Bluetooth adapters නැතුව අපිට use කරන්න පුළුවන් keyboards මොනවද තියෙන්නේ කියලා මේ budget price range එකේ. ඉතින් ඒකෙදි මට දැනගන්න ලැබුණා Logitech K380 keyboard එක තියෙනවා කියලා. ඉතින් ඒකෙදි keyboard එක දැකලා ඉවරලා ඒකෙදි හැම දෙයක්ම බලලා ඉවරලා තමයි මම ඒකට කැමති වුණේ. ඉතින් ඒ experience එක ගැන ඔයගොල්ලන්ට මම කියන්න හිතුවා. ඉතින් ඔයගොල්ලෝනත් අනිවාර්යයෙන්ම මේ දවස්වල තියෙන price hike එකයි හැම දෙයක් එක්කම laptop එකක් use කරන්න කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් ටැබ් එකක් වගේ දෙයක් අරගෙන ඉවරලා ඒකෙන් ඔයගොල්ලන්ගේ productivity වැඩ කටයුතු කරගන්න ගමන් මේ වගේ Bluetooth keyboard එකක් අරගෙන ඉවරලා ඔයගොල්ලන්ගේ mini laptop experience එක හදාගන්න. මුලින්ම unboxing experience එක ගත්තට පස්සේ keyboard එක green color පොඩි box එක තමයි එන්නේ. ඉතින් ඒකෙදි ඇතුලේ අපිට ඇත්තටම බලා ගන්න පුළුවන් ඉන්නේ keyboard එක තියෙනවා mainly. ඊට අමතරව 2 කියන්නේ AAA batteries දෙකක් තියෙනවා මේක power කරන්න උදව් වෙන සහ මේකේ warranty informations තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි keyboard එකේ physical overview එක ගත්තට පස්සේ keyboard එකේ front එක සම්පූර්ණයෙන්ම cover වෙලා තියෙන keys වලින්. ඉතින් ඒකෙදී ඒගොල්ලෝ plastic වලින් හදපු keys තමයි යොදලා තින්නේ. ඒවා round shape එකෙන් තමයි ඒගොල්ලෝ හදලා තින්නේ. ඉතින් සාමාන්‍යයෙන් cheap feeling එකක් ඔයලාකවත් බලන්න ලැබෙන්නේ නැහැ. හොඳ solid feel එකක් තියෙනවා keys වල. සහ පෙනුමෙනුත් හොඳ feel එකක් තියෙනවා. ඒක නිසා ඒක හොඳ දෙයක් කියලා ගන්න පුළුවන්. ඒ වගේම මේ keys වල backlighting support එක බලා ගන්න ලැබෙන්නේ නැහැ. white color එකකින් අදාළ සංකේතය print කිරීමක් තමයි කරලා තියෙන්නේ. ඊළඟට මේකේ උඩම තියෙන key row එක ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේකේ විශේෂම feature එකක් වෙනවා devices 3ක් එක්ක connect වෙන්න පුළුවන් විදිහට හදලා තියෙන yellow color buttons 3ක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේ respective LEDs එක්ක ඊට අමතරව F keys බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒවා multimedia keys විදිහට function වෙනවා. ඒ වගේම අපිට මේකේ separate numpad එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ compact keyboard එකක් නිසා. නමුත් ඔයගොල්ලන්ට second row එකේ ඔයගොල්ලන්ට numbers ඔක්කොම include කරලා තියෙනවා use කරන්න පුළුවන් වෙන විදිහට. ඒ වගේම මේක iOS device වලට support කරන නිසා අපිට iOS එකේ අඩංගු වෙන commands එක්ක තියෙන keys separate මේකේ බලා ගන්න පුළුවන් පහසුකමක් තියෙනවා. keyboard එකේ left side එක ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් උඩම corner එකේ power switch එක තියෙනවා. ඒකේ status LED එකත් එක්ක ඊට අමතරව right side එක top එක bottom එක ඒ කිසිම පැත්තක් ඔක්කොම plain තමයි හදලා තින්නේ ඒගොල්ලෝ. back side එක ගත්තට පස්සේ අපිට rubber mounts 4ක් බලා ගන්න පුළුවන් keyboard එක place කරලා තියා ගන්න පුළුවන් වෙන විදිහට. ඊට අමතරව top එක ගත්තට පස්සේ අපිට battery change එක බලා ගන්න පුළුවන් පහසුකමක් තියෙනවා. අපි අර AAA batteries මාරු කරන්න තියෙන මෙතනින් තමයි. ඊළඟට keyboard එකේ colors ගත්තට පස්සේ මේක colors ගොඩකින් එනවා. මේක dark grey ඊට පස්සේ blue, pink, white මේ කලර්ස් ගොඩකින් එනවා. ඉතින් මම ගත්තේ dark grey color එක. ලංකාවේ ගොඩක්ම available තියෙන dark grey color එක. keyboard එකේ බර ගත්තට පස්සේ සාමාන්‍යයෙන් RAM 400කට ආසන්න බරක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපි keyboard එකේ typing experience එක ගත්තට පස්සේ ගොඩක් වෙලාවට මේකේ keys ගොඩක් වෙලාවට හොඳට අතට feel වෙන හදලා තියෙනවා. ඊට අමතරව keys වල size එකත් සාමාන්‍යයෙන් okay සාමාන්‍ය ප්‍රමාණයක් අතක් තියෙන කෙනෙක්ට කිසිම ගැටලුවක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන් පහසුකම තියෙනවා. ඊට අමතරව keys වල travel එකත් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ඒක නිසා අපිට typing experience එක හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම keys වලින් කරන inputs ගොඩක් වෙලාවට precise ඒ කියන්නේ කිසිම වෙලාවක mix typing එකක් වෙන්න chance එකක් නැති තරම්. ඊට අමතරව latency එකත් ඒ කියන්නේ අපි දෙන input එකත් එක්ක ඒක device එක type වෙන latency එක ගොඩක් අඩු මට්ටමක තියෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට ඉක්මනින් type කරන්න පුළුවන් පහසුකම තියෙනවා. typing කරලා තියෙන noise එක ගත්තට පස්සේ ගොඩක්ම noise එක අඩු කරලා තිනවා ඒගොල්ලෝ මේ keyboard එකේ. ඉතින් ඒක විශේෂ හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕනම setup එකක කිසිම ගැටලුවක් නැතුව type කරන්න පුළුවන් පහසුකම තියෙනවා. ඉතින් මේක portable keyboard එකක් නිසා ඔයගොල්ලන්ට
අනිත් කට්ටිය ඉන්න තැනකුණත් ඒගොල්ලන්ට හානියක් නොවෙන්න බාධාක් නොවෙන්න කීබෝඩ් එකෙන් ටයිප් කරන්න පුළුවන් පහසුකම තියෙනවා. මේක ගොඩක්ම සයිලන්ට් පැත්තට බර කීබෝඩ් එකක් නිසා. ඉතින් ඒක හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. කීස් වල වොබල් එක ගත්තට පස්සේ කියන්නේ කීස් ආනේ අර ට්‍රැවල් එකක් තියෙන වොබල් එක ගත්තට පස්සේ ගොඩාක් මඩු පැත්තකට තමයි තියෙන්නේ. ඒකත් හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. ඊළඟට මම අර කලින් කිව්වා වගේ මේකේ මේන් ෆීචර් එකක් විදිහට එනවා මල්ටි ඩිවයිසස් සපෝට් එක. ඉතින් ඒකෙදී ඔයගොල්ලන්ට කීබෝඩ් එකේ උඩ තියෙන කීස් තුනක් තියෙනවා. ඒ කීස් තුනට අපිට ඩිවයිසස් තුනක් assign කරන්න පුළුවන් පහසුකම තියෙනවා separately. ඉතින් ඔයගොල්ලෝ කීබෝඩ් එක on කරන හැම වෙලාවකම එතකොට memory keys තියෙන නිසා ඒකේ අදාළ device වලට කීබෝඩ් එක automatically connect වෙන්න පහසුකම තියෙනවා. ඉතින් ඒකද විශේෂ හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. ඔයගොල්ලෝ device එකෙන් device එකට මාරු වෙනවා නම් කරන්න අවශ්‍ය වෙන්නේ අදාළ බටන් එක ඔබන එක විතරයි. ඒ සැනින්ම keyboard එක අර device එකට program වෙලා ඒකේ type කරන්න පුළුවන් විදිහට පහසුකම හැදෙනවා. ඔයගොල්ලෝ device එකක් first time pair කරනකොට ඔයගොල්ලෝ කරන්න අවශ්‍ය වෙන්නේ අදාළ yellow button එක. කියන්නේ 1 2 3 කියන තියෙන buttons තුනක්. අදාළ yellow button එක තප්පර 3ක් press කරන් ඉන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඒකෙදි device එක keyboard එක pairing mode එකට යනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අදාළ device එකට ගිහිල්ලා ඒකේ bluetooth devices එක්ක keyboard එක connect කරලා ඒ අහන කෝඩ් එක දුන්නට පස්සේ ඔයගොල්ලන්ට කිසිම ගැටලුවක් නැතුව කීබෝඩ් එක කනෙක්ට් කරන්න පුළුවන් පහසුකම තියෙනවා. හරි. ඊළඟට අපි කනෙක්ටිවිටි පැත්ත ගත්තාට පස්සේ මේක Bluetooth 3.0 ටෙක්නොලොජි තමයි යූස් කරන්නේ. ඉතින් ඒකෙදී ඒක රේන්ජ් එක ගත්තාට පස්සේ සාමාන්‍යයෙන් මීටර් 10ක විතර රේන්ජ් එකක් වලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ගොඩක් වෙලාවට අපි ගත්තාට පස්සේ කීබෝඩ් එක නම් ගොඩක් වෙලාවට අපි ඩිවයිස් එක ළඟ තියන ටයිප් කරන නිසා අපිට රේන්ජ් එක ඉෂුව එකක් එන්නේ නැහැ. එදිනෙදා යූසේජ් එකේදී මට නම් කිසිම ගැටලුවක් ඇති වුණේ නැහැ. මගේ ඩිවයිස් එකත් එක්ක කිසිම වෙලාවක කනෙක්ටිවිටි ඉෂුස් මුකුත්ම ආවේ නැහැ මේ කීබෝඩ් එකේ. අපි ටයිප් කරන හැම දෙයක්ම ඒ වෙලාවෙම අදාළ ඩිවයිස් එකේ ටයිපින් වෙනවා කිසිම ගැටලුවක් නැතුව. ඒ වගේම මේකේ විශේෂම ෆීචර් එකක් සලකන්න පුළුවන් අපිට ඇඩැප්ටර් එකක් නැතුව මේ කීබෝඩ් එක යූස් කරන්න පුළුවන් වෙන එක. ඉතින් ඒක විශේෂ හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. ඊළඟට අපි කීබෝඩ් එකේ පෝටබිලිටි ගැන කතා කරනවා නම් ඉතින් ඇත්තටම මේක ට්‍රැවල් කීබෝඩ් එකක් විදිහට ඔයගොල්ලෝ යූස් කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැතුව ඔයගොල්ලෝගේ බෑක්පැක් එකේ නැත්නම් ඔයගොල්ලෝ අතේ අරන් යන අතේ අරන් යන්න මේ හැම දෙයකටම හරියන විදිහට තමයි මේ කීබෝඩ් එක නිමවලා තින්නේ. ඉතින් මේකේ සයිස් එකත් ගොඩක් පොඩි නිසා සහ බඩින් ගොඩක් අඩු නිසා ඔයගොල්ලන්ට ඕනම තැනක කිසිම ගැටලුවක් නැතුව මේක අරන් යන්න පුළුවන් පහසුකම තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට ඕනම පොඩි තැනක තියලා මේකෙන් ටයිපින් කරන්න පුළුවන් පහසුකමක් තියෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් උනත් තියාගෙන ඉන්න කිසිම ගැටලුවක් නැතුව කීබෝඩ් එක යූස් කරන්න පුළුවන් පහසුකම තියෙනවා. බරින් අඩු නිසා ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවක් කිසිම ගැටලුවක් නැතුව මේකෙන් ටයිපින් කරන්න පුළුවන් පහසුකම තියෙනවා. ඊළඟට ගොඩක් දෙනෙක් හිතන්න පුළුවන් මේක මෙච්චරම පෝටබල් විදිහට හදපු නිසා බැටරි ලයිෆ් එකේ මොකක් හරි කොම්ප්‍රොමයිස් එකක් තියෙන්න පුළුවන් නේද කියලා. හැබැයි හොඳම දේ තමයි මේකේ ඉන්ක්ලූඩ් කරලා තියෙන AAA බැටරිස් වලින් Logitech ලා ගැරන්ටි කරනවා සාමාන්‍යයෙන් මේ ඩිවයිස් එක අවුරුදු 2ක් වෙනකන් කිසිම ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් මමත් දැන් මාස 6කට ආසන්න කාලයක් මේක යූස් කරනවා. ඉතින් තාම බැටරි වල කිසිම ඉෂුව එකක් ආවෙ නැහැ. ඉතින් ඒක නිසා බැටරි ලයිෆ් එක කිසිම ගැටලුවක් නැතුව ඉතාලම හොඳයි කියලා අපිට කියන්න පුළුවන්. අවසාන වශයෙන් ඩිවයිස් එකේ pros and cons පැත්ත ගත්තට පස්සේ pros පැත්ත ගත්තට පස්සේ මුලින්ම කියන්න පුළුවන් මේකේ ඇඩැප්ටර් එකක් නැතුව ඔයගොල්ලන්ට ඕනම ඩිවයිස් එකක් එක්ක seamlessly connect වෙන්න පුළුවන් පහසුකම තියෙන එක විශේෂම හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. ඊට අමතරව multi devices වලට කියන්නේ devices තුනක් වෙනකන් keyboard එකෙන් connect වෙන්න පුළුවන් පහසුකම තියෙන එකත් ඉතාලම හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. ඊළඟට මේකේ බරින් අඩුවීම සහ compact design එකත් එක්ක අපිට ඕනම තැනක කිසිම ගැටලුවක් නැතුව මේ keyboard එක use කරන්න පුළුවන් පහසුකම තියෙන එකත් විශේෂ හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. අවසාන වශයෙන් මේකේ battery life එක අවුරුදු 2ක් වෙනවා ඔයගොල්ලන්ට ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් නිසා ඒකත් අපිට හොඳ දෙයක් කියලා සලකන්න පුළුවන්. මේකේ තියෙන එකම කොන් එක විදිහට සලකන්න පුළුවන් දේ තමයි අපිට මේකේ backlighting key support නැති එක. මොකද අපිට සාමාන්‍යයෙන් අපි dark environment එක මේකෙන් typing කරනවා නම් අපිට device එකේ keys බලා ගන්න පුළුවන් පහසුකම අඩුයි. ඉතින් ඒක නිසා පොඩ්ඩක් ඒක drawback එකක් කියලා සලකන්න පුළුවන්. ඒ ඇරෙන්න කිසිම ගැටලුවක් මට නම් මේ keyboard එකේ බලා ගන්න හැමෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ඇඩැප්ටර් එකක් නැතුව Bluetooth keyboard එකක් use කරන්න හොයන අයට හොඳ option එකක් මේක හම්බෙන්න නැති කියලා මේ Logitech K380 keyboard එකත් එක්ක. ඉතින් දැනට මේ keyboard එක ඔයගොල්ලෝ use කරනවා නම් ඔයගොල්ලන්ගේ experience එක පල්ලෙහෙන් comment කරන්න. ඊට අමතරව මොනවාද මේ keyboard එක ගැන දැනගන්න අවශ්‍ය දේවල් තියෙනවා නම් ඒවත් ප්‍රශ්න විදිහට comment කරන්න. ඉතින් අපි ආයෙත් දවසක හමු වෙමු. සෑමෝටම සුබ දවසක්.